ඔන්න ඉතින් අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම අපි සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන ටිකක් සාම්ප්‍රදායික දේශීය කෑමක්. අද අපි ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ බෝංචි මැල්ලුමක්. ඉතින් ගොඩක් අය බෝංචි වලින් හදන්නේ එක්ක බෝංචි තෙල් දානවා, එහෙම නැත්නම් බෝංචි කිරට හදා ගන්නවා. එන්නේ ඒ වගේ විදිහට තමයි බෝංචි උයන්නේ. බෝංචි මැල්ලුම් කිව්වහම සමහර අය දන්නේ නැති වෙන්නත් පුළුවන්, සමහර අය දන්නවා වෙන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අපි හැමෝටමත් එක්ක බලමු කොහොමද බෝංචි මැල්ලුමක් හදාගන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම බෝංචි උමනා වෙනවා. ගොඩක් ලපටි බෝංචි අරගෙන තියෙන්නේ. ඒවා මේ වගේ හොඳට දෙපැත්ත රේණු අරලා මේ වගේ පොඩියට කපාගෙන තියෙනවා. හුඟක් ලියන ගානට නෙවෙයි, සාමාන්‍ය ප්‍රමාණයට. ඒ වගේම අපිට අවශ්‍ය ප්‍රමාණයට පොල් උමනා වෙනවා. ඒ වගේම සුදු ලූණු මෙතන අරගෙන තියෙනවා. බී ලූණු ඔයගලන්ට රතු ලූණු උනත් ගන්න පුළුවන්. ඒ වගේම අමු මිරිස් මේ වෙනදට වඩා චූටියට තමයි ලියාගෙන තියෙන්නේ. ඒ වගේම කුරුඳු කෑල්ලක්, රම්පේ, කරපිංචා. ඊට අමතරව අපිට උමනා වෙනවා අබ ටිකක්, කෑලි මිරිස්, ලුණු, කහ, අමු තුන පහ, ඒ වගේම ගම් මිරිස්. මෙතන මම අරගෙන තියෙන උඹලකඩ ටිකක්, ඒ වගේම පොල් තෙල්. දැන් අපි බලමු කොහොමද අපේ බෝංචි මැල්ලුම හදාගන්නේ කියලා. බෝංචි මැල්ලුම හදාගන්න මුලින්ම අපේ පොල් ටික කොටා ගන්න ඕන. ඉතින් පොල් ටික කොටාගෙන පොඩි සම්බෝලයක් වගේ හදා ගන්න ඕන. අපි මුලින්ම බලමු මේ සම්බෝලේ හදාගන්නේ කොහොමද කියලා. ඔන්න ඉතින් පළවෙනියටම අපි පොල් ටික එකතු කරගත්තා. ඒකට අපි රසයේ විදිහට ලුණු එකතු කරගමු. ඒ වගේම කහ කුඩු පොඩ්ඩක් එකතු කරගන්න. ගම් මිරිස් 3-5. ඒ වගේම අපේ උඹල කඩ වලින් කොටසක්. ඒ වගේම අමු මිරිස් වලින් කොටසක්. මෙතන ලූණු, බී ලූණු වලින් කොටසක්. මම කිව්වා රතු ලූණුත් ඕගොල්ලන්ට කැමති නම් එකතු කරගන්න පුළුවන් කියලා. දැන් අපි මේක හොඳට කොටා ගමු. දැන් අපි සම්බෝලේ කොටාගෙන තියෙන ඕගොල්ලන්ට පේනවා කහ පාට පොල් මැල්ලුම වගේ සම්බෝලයක් තමයි එන්නේ. ඉතින් දැන් අපි බලමු බෝංචි ටික කොහොමද ටෙම්පරාදු කරගන්නේ කියලා. අපි දැන් පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගමු. තෙල් ටික රත් වෙගෙන එද්දී අපි ඒකට අබ ටික එකතු කරගමු. අබ ටික පුපුරගෙන එද්දී අපේ කරපිංචා, රම්පේ, කුරුඳු, ඒ වගේම සුදු ලූණු, මිරිස් කියන මේ ටිකම අපි එකතු කරගමු. ඒකට අපි ඉතුරු කරගත්ත උඹලකඩ ටිකත් එකතු කරගමු. දැන් මේ ටික පොඩ්ඩක් ටෙම්පරාදු කරගමු. දැන් අපි මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගමු. ගොඩාක් මේ සුදු ලූණු තෙල් එකේ ෆ්‍රයි වෙන්න ඕනේ නැහැ. කෑලි මිරිස් එකතු කරගෙන ටික වෙලාවකින් අපි කපාගත්ත බෝංචි ටික එකතු කරගමු. දැන් අපි මේ බෝංචි එක තැම්බෙන්න මේ වගේ මේ තෙලෙන්ම තැම්බෙන්න ටිකක් වෙලා මේ විදිහට තියලා තියමු. වහන්න එපා. වැහුවොත් මේක කොළ පාට ගතිය නැති වෙනවා. දැන් අපේ බෝංචි එක ගානට තැම්බිලා තියෙන්නේ. ගොඩාක් තම්බ ගන්න යන්න එපා. බෝංචි වගේ කොළ පාට එළවලු ලාවට අමුවෙන් කන තරමට හරි රසයි, ගුණයි. ඉතින් අපි දැන් පොල් මැල්ලුම අපි හදාගත්ත මැල්ලුම මේකට එකතු කරගමු. දැන් අපි පොල් ටික දැම්මට පස්සේ පොල් ටිකත් මැලවෙන්න ටිකක් වෙලා තියාගමු. දැන් අපිට මේ වෙලාවේදී ලුණු, ගම් මිරිස් 3-5 කුඩු මදි අඩු පාඩුවක් තියෙනවා නම් එකතු කරගන්න පුළුවන් රස බලලා. දැන් අපේ බෝංචි මැල්ලුම හරි ලුණු, ගම් මිරිස් 3-5 හරි ගානට තියෙනවා. දැන් අපි ලිප ඕෆ් කරගමු. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත බෝංචි මැල්ලුම. ඉතින් හරිම රසයි, සුවඳයි. හැමදාම බෝංචි හදන විදිහට නෙවෙයි වෙනස් විදිහකට දැන් ඕගලන්ට බෝංචි හදා ගන්න පුළුවන්.
ඉතින් එහෙනම් හදලා බලන්න රස විඳින්න අපිටත් කියලා එවන්න රස. අපි ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.